Hello back again. Right. ඉතින් අපේ complete Python video series එක මෙතනින් පටන් ගමු. Right. ඉතින් මෙතනදී මම ඔයාලට course එක plan කරලා තියෙන්නේ දවස් 30කින් Python video series එක ඉවර කරන්න පුළුවන් වෙන විදිහට. ඒ වගේම මෙතනදී අපි coding part එක විතරක් නෙමෙයි ඔයාලට පිළිවෙලට theoretical part එක කතා කරනවා. ඊට පස්සේ ඒකට අදාළ coding එක කරනවා. ඊට පස්සේ අපි ඒකට අදාළව ගැටලුවක් විසඳනවා. ඉතින් මේ විදිහට practical විදිහට project ගණනාවක් කරමින් තමයි course එක ඉස්සරහට plan කරලා තියෙන්නේ. ඒ වගේම මේ ටික අපි ඉවර වෙලා පොඩි Python mini project එකකුත් complete කරමු. right? මේ වගේ project කරන එකෙන් තමයි coding ලේසියෙන්ම අල්ල ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම ආයාසකින් තොරව මේව මතක තියාගන්න පුළුවන් වෙන්නේ. එහෙම නැත්නම් එකින් එක theoretical part විතරක් ඉගෙනගෙන ගිහිල්ලා මේ Python වගේ coding language එකක් වටි ඉගෙන ගන්න එක boring වෙනවා. ඉතින් එහෙම නැතුව අපි ගොඩක් ලේසියෙන් මේ දේවල් කරගෙන යන project එකක මේ දේවල් කතා කරගෙන යමු. ඒ වගේම අපි මීට කලින් Python video series එකක් කතා කරලා තිබ්බා. ඒ දේවල් දැන් අමතක කරන්න. right? ඉතින් අපි අලුතින්ම පටන් ගමු. අලුත් video series එකක් විදිහට මෙතන ඉඳන් කතා කරගෙන යන්න. right. ඉතින් Python වලට මුලින්ම install කරගන්න ඕන වගේ PC එකේ Python වල වැඩ කරන්න කලින් මේ විදිහට දන්න නැති. එහෙම දන්නේ නැත්නම් ඔයාලට යන්න පුළුවන් python.org කියන වෙබ්සයිට් එකට. right? අපි coding කරන්න කලින් Python අපේ PC එකේ install කරගන්න ඕනේ. අපි install කරගෙන එතනින් එහාට ඉස්සරහට වැඩ ටික කරගෙන කොහොමද කියන ගැන කතා කරගෙන යමු. right. python.org කියලා මම type කරනවා. right. okay. මෙතන Python website එකට ආවට පස්සේ download section එකට යන්න. download section එකට යද්දි මෙතන තියෙනවා Python එක download කරගන්න පුළුවන් Windows version එකට. ඒ වගේම එහෙම නැත්නම් මෙතන Mac OS වගේ අද platform වලට ගිහලා Linux වල download කරගන්න. එහෙම download කරගන්න පුළුවන්. මම හිතන්නේ බහුතරයක් මේ විදිහට පාවිච්චි කරන්නේ Windows OS එකේ. ඉතින් අපි Windows එක download කරගමු. right. megabyte 24ක software එකක් පොඩි software එකක්. මේක download වුණාට පස්සේ අපිට මේක සාමාන්‍ය විදිහට install කරගන්න පුළුවන්. මෙතනදී පොඩි specific වෙච්ච selection එකක් දාන්න තියෙනවා. ඒ තමයි මේ add python ext to path කියන එකට අනිවාර්යයෙන්ම ටික් එකක් දාන්න. ටික් එකක් දාලා python install කරගන්න. right. මෙතන මම install now කියන එක දෙනවා. right. okay. ඉතින් වැඩි කතා නැතුව අපි වැඩ ටික කරගෙන යමු. මෙහෙම කරගෙන යද්දි අපිට ඕන වෙනම code editor එකක්. ඒ කියන්නේ අපි මේ coding එක ලියන්න මොකක් හරියක් ඕනේ. අපි දැන් දන්නවා මොකක් හරි word අපි මොකක් document එක type කරනවා word වගේ වෙනම software එකක් පාවිච්චි කරනවා. ඒ වගේම code එකක් ලියන්නත් අපිට වෙනම software එකක් ඕනේ. ඒකට අපි කියනවා code editor එකක් කියලා. ඉතින් මේ code editor එකක් වගේම අපිට IDE එකක් පාවිච්චි කරන්න පුළුවන්. මොකද්ද මේ දෙක වෙනස? code editor එකක් කියන්නේ සාමාන්‍ය විදිහටම code එක type කරන එක විතරයි එතනදී කරන්නේ. IDE එකේදී එහෙම නැත්නම් integrated developer system එකේදී කරන්නේ අපිට coding කරන්න ගොඩක් lazy කරන features ගණනාවක් තියෙනවා. right? ඉතින් code editor එකට උදාහරණයක් තමයි notepad එක. ඉතින් notepad එක අපි සරලව code එක ලියන විතර කරන්නේ. ඉතින් හැටේ software එකේ කිසිම support එකක් අපිට හම්බෙන්නේ නැහැ. හැබැයි අපි IDE එකකට ගියොත් අපිට ලොකු support එකක් හම්බෙන අපේ code එක ලියාගෙන යද්දි. ඒ කියන්නේ code එක අපි භාගයක් ලියද්දි ඊටු කොටස එක auto fill වෙනවා. එහෙම නැත්නම් මොකද error එකක් තිබ්බොත් මේ error එක තියෙන කියලා highlight කරලා පෙන්නනවා. ඒ විතරක් නෙමෙයි code එක ගොඩක් ලස්සනට අපිට formatting කරලා පෙන්නන මේ IDE එකේදී වගේ features ගණනාවක් තියෙනවා. තව debug කරන්න පුළුවන් code එක එතන run කරලා බලන්න පුළුවන්. මෙන්න මේ වගේ features ගණනාවක් තියෙනවා. ඒ හින්දා අපි IDE එකක් එක්ක මේ වැඩ ටික ඉස්සරහට කරගෙන යමු. right. අපේ Python එක install වෙලා තියෙන්නේ. right. okay. මම මෙතන මේක close කරගන්න. close කරගෙන Python එකේ පොඩ්ඩක් behavior එක කොහොමද කියලා බලමු. right. ඉතින් මම මෙතන cmd කියලා type කරගන්නවා. cmd එකට ගිහිල්ලා මම Python කියලා type කරලා Python එක install වෙලා තියෙන්නේ කොහොමද කියලා බලන්න. මෙතන Python කියලා type කරලා enter කරනවා. right. okay. මගේ forward slash එක enter කරන enter එකත් එක්ක මම හින්දා පස්සේ Python කියලා type කරලා enter කරගන්නවා. right. මෙතනදී ඔයාලට Python කියලා type කරාම ඔයාගේ ෆයිල් එක recognize කරගත්තේ නැත්නම් ඔයාගේ machine එකෙන් ඔයාගේ මොකක් හරි installation එක issue එකක් ඇවිත් තියෙනවා. ඒ කියන්නේ machine එකේ Python කියන එක අඳුර ගන්න බෑ. ඔයා මෙතන Python කියලා type කරලා enter කරලා පස්සේ මෙන්න මේ විදිහට Python version එකත් එක්ක විස්තර ටිකක් එනවා නම් ඔයාගේ machine එකේ කිසිම ප්‍රශ්නයක් නැතුව Python මේ වෙද්දි install වෙලා තියෙන්නේ. right. ඉතින් අපි මෙතනදී normal දා type කරමු. මම මෙන්න type කරනවා 6 + 7 කියලා type කරනවා. උත්තරේ හැම වෙනවා 13යි කියලා. ඒ වගේම type කරනවා 7 ලොකුයි කියලා type කරනවා 5ට වඩා. උත්තරේ true කියලා හම් වෙනවා. හරි කියලා. ඒ වගේම 8 කුඩායි කියලා type කරනවා මම 64ට වඩා. right. අපි false එකක් දෙමු. 6 ලොකුයි කියලා දෙනවා. අපි දෙමු 45. right. ඒතර false කියලා එනවා. ඉතින් මෙන්න මේ විදිහට අපි මේ type කරන කම්පියුටරෙන් අඳුර ගන්නවා. ඒකට අපි කියනවා මෙතනදී මේ language එක කම්පියුටරත් එක්ක interact වෙන්න මෙතනදී පාවිච්චි කරන Python වල තියෙන interpreter එක. අලුත් වචනයක්. මොකද්ද interpreter එක කියලා කියන්නේ? මෙහෙමයි. සරලවම හිතන්න මෙහෙම. දැන් අපි සාමාන්‍ය කම්පියුටර් එකක් වැඩ කරන්නේ කොහොමද? කම්පියුටර් එකක් වැඩ කරන්නේ ඒක හැමතිස්සෙම යවනවා එක බිංදුව විදිහට සිග්නල් යනවා. ඒ කියන්නේ කරන්ට් එක යවනවා කරන්ට් එක නැතුව තියෙනවා. සරලවම ගත්තොත් ඒ වගේ දෙයක් තමයි වෙන්නේ. මෙන්න මේ විදිහට එක බිංදුව ඒ කියන්නේ බයිනරි විදිහට වැඩ කරන මැෂින් එකකට
ප්‍රෝග්‍රෑම් එකක් අපි ලියද්දි අපි ලියන්න ඕනේ බයිනරි වලින්මයි right උදාහරණයක් විදිහට කිව්වොත් මෙන්න මේ විදිහට තමයි අපිට උඩ ප්‍රෝග්‍රෑම් එක සම්පූර්ණයෙන්ම ලියන්න වෙන්නේ 1.1 වලින් ලියන්න වෙන්නේ මෙහෙම ප්‍රෝග්‍රෑමින් කරන්න බෑනේ right උතර අපිට තේරෙන විදිහට ලේසියෙන් ප්‍රෝග්‍රෑමින් කරන්න පුළුවන් වෙන්න ඕනේ. ඒ කියන්නේ අපි ඉංග්‍රීසි වල පාවිච්චි කරලා තමයි මෙතනදී ප්‍රෝග්‍රෑම් කරන්නේ. ඉංග්‍රීසි වගේම සාමාන්‍ය නම්බර්ස් පාවිච්චි කරලා ඉදිරියට ජීවිතේ භාෂාව පාවිච්චි කරන දේ ප්‍රෝග්‍රෑමින් කරනවා. එතකොට අපි එදිනෙදා පාවිච්චි කරන මේ ඉංග්‍රීසි වලින් ප්‍රෝග්‍රෑම් කරන එක කම්පියුටරේට තේරෙන්නේ කොහොමද? ඒතර කම්පියුටරේට තේරෙන මේ මැද්දේ කන්වර්ටර් කෙනෙක් ඉන්න ඕනේ. නැත්නම් ට්‍රාන්ස්ලේට් කරන කෙනෙක් ඉන්න ඕනේ. right මේ පැත්තේ තියෙන අපේ ඉංග්‍රීසි භාෂාවෙන් ලියන කෝඩ් එක මේ පැත්තේ තියෙන බයිනරි කෝඩ් එක. ඒතර මේ මැද්දේ තියෙන්න ඕනේ ට්‍රාන්ස්ලේට් කරන කෙනෙක්. අපි මෙයාට කියනවා ඉන්ටර්ප්‍රිටර් එකක් කියලා එහෙම නැත්නම් කම්පයිල් එකක් කියලා කියනවා. right මේ කම්පයිල් එකේ ඉන්ටර්ප්‍රිටර් එකේ පොඩි වෙනස්කමක් තියෙනවා. Python වලදී ඉන්ටර්ප්‍රිටර් එකක් පාවිච්චි කරන්නේ C language එකේදී කම්පයිල් එකක් පාවිච්චි කරන්නේ. එතනදී වෙනස්කමක් තියෙනවා. අපි ඒකට පස්සේ කතා කරමු. right දැන් මතක තියාගන්න මේ වගේ අපිට තේරෙන language එකෙන් ලියන කෝඩ් එකක් මෙන්න මේ වගේ බයිනරි කෝඩ් එක කන්වර්ට් කරලා කම්පියුටර් එකට තේරුම් කරලා දෙන්නේ මැද්දේ තියෙන ඉන්ටර්ප්‍රිටර් එක. ඒතර අපි මෙතන හෙල්ප් කරන්න අපිට Python එකේ තියෙන ඉන්ටර්ප්‍රිටර් එක. right ඉතින් ඒක වැඩ කරන්නේ කොහොමද කියලා පෙන්නන්න තමයි ඔයාලට මේ command prompt එකේ මම පොඩි coding ටිකක් කරලා පෙන්නුවේ. normal plus sign එක පොඩි දේවල් ටිකක් type කරලා පෙන්නුවේ. ඉතින් මෙහෙම code කරන්න බෑනේ අපිට. අපිට අනිවාර්යෙන්ම යන්න වෙනවා වෙනම code editing එකකට. code editing එකෙන් නැත්නම් IDE එකකට යන්න වෙනවා. මම කිව්වා integrated developer system එකට IDE එක. ඉතින් මේකට අපිට පාවිච්චි කරන්න පුළුවන් Python වලට විශේෂ වෙච්ච PyCharm කියන IDE එක තියෙනවා. right ඒක ගොඩක් හොඳයි. ඒ වගේ අපිට පාවිච්චි කරන්න පුළුවන් අපි පොදුවේ කෝඩින් වලට පාවිච්චි කරන VS Code editor එක. පොඩි ප්‍රශ්නයක් එනවා. මම කිව්වා code editor එකේදී අපිට support එකක් එන්නේ නැහැ IDE එකේ විතරයි support එකක් එන්නේ කියලා. හැබැයි අපිට VS Code කියන code editor එක Python වලට අදාළව IDE එකක් විදිහට convert කරගන්න පුළුවන්. ඒකට අදාළ කරන plugin ටික එහෙම නැත්නම් extension ටික install කරලා. right ඒ හින්දා අපි මේ course එකේ ඉස්සරහට වැඩ ටික කරගෙන යන්නේ VS Code එක IDE එකක් විදිහට convert කරගෙන එතන තමයි coding ටික කරන්නේ. right ඉතින් දැන් ඔයාලට පොඩි අන්ඩර්ස්ටෑන්ඩ් එකක් තියෙනවානේ කොහොමද Python වල වැඩ ටික කරගෙන යන්නේ කියන එක. ඒ හින්දා අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු කොහොමද VS Code එක Python වලට අදාළව setup කරගන්න කියන එක වගේම එතනින් එහාට වැඩ ටික කරගෙන යන්න කියලා. තවත් විශේෂ දෙයක් කියන්න තියෙනවා. ඒ තමයි මේ course එකේදී මම කිව්වා theoretical part එක කතා කරනවා. ඒකට දාලා coding part එක කතා කරනවා. අවසානයේ practically project part එකක් කතා කරනවා. ඒ කියන්නේ theory videos එකක් යනවා, coding ටයක් යනවා, ඊට පස්සේ project එකක් කරනවා. අපහසර theory ටයක් කරනවා. ඒ විදිහට තමයි යන්නේ. right? ඔතන මේ theory part එක වලට පුළුවන් නම් පොඩි notebook එකක් කරගෙන note කරගන්න short note එකක් විදියට. ඔතනට පස්සේ උනත් ඒක බලද්දි ගොඩක් ලේසි ටක් ගාලා ඒක ඔලුවට දාගෙන ඔයාගේ වැඩ ටික කරගෙන යන්න පුළුවන්. මොකද අපි මේ course එක අවසානයේ project ටිකක් කතා කරනවා කියලා කිව්වා real world project ටිකක්. ඒතකොට මේ project වල වැඩ කරනකොට අපි basic ටික අනිවාර්යෙන් තියෙනවා. මොකක් හරි